ටෙලිවිෂන් කලාවේ සයිබර් ආක්‍රමණ අයිබෝන් රිට්ස් TV මගේ YouTube channel එකට ඔයගොල්ලෝ කවුරුත් සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්නේ අනිත් තාමත් වැදගත් පාඩමක් ගැන. ඒ තමයි ඔයගොල්ලන්ගේ laptop එකට නැත්නම් ඔයාගේ PC එකට වෛරස් එකක් ඉන්ෆෙක්ට් වෙලාද කියලා කොහොමද දැනගන්නේ සහ එහෙම වෛරස් එකක් ඉන්ෆෙක්ට් වෙලා තියෙනවා නම් ඒක කොහොමද අයින් කරගන්නේ කියලා. අපි මේකට කිසිම third party antivirus software එකක් භාවිත කරන්නේ නැහැ. ඒක තමයි මේකේ තියෙන විශේෂත්වය. අපි මේ Windows operation system එකත් එක්කන default CMD නැත්නම් command prompt කියන application එක use කරලා තමයි මේ වෛරස් එක අඳුනාගන්නේ සහ ඉවත් කරන්නේ. ඔයගොල්ලෝ දන්නවා මේ මෑත භාගයේ ඔයගොල්ලන්ගේ pen drives වලට ගොඩක් ඉන්ෆෙක්ට් වෙච්ච වෛරස් එකක්. ඒක අපි හඳුන්වන්නේ shortcut virus එක කියලා. මේ shortcut virus එක නිසා ඔයගොල්ලෝගේ ගොඩක් pen drives මේ වෙනකොට අකර්මණ්‍ය වෙලා. අපි අද කියලා දෙන්නම් මේ අකර්මණ්‍ය වෙච්ච ඒ වගේ shortcut virus එක infect වෙච්ච pen drive එකක් කොහොමද යථා තත්ත්වයටපත් කරගන්නේ කියලා මේ සරලම CMD කියන application එක use කරලා. එහෙනම් අපි ගිහින් බලමු කොහොමද අපි මේ CMD application එක use කරලා ඔයාලගේ laptop එකට antivirus එකක් infect වෙලා කියලාද දැනගන්නේ සහ එමේ infect වෙලා තියෙනවා නම් virus එකක් ඒක අයින් කරගන්නේ කියලා. එහෙනම් අපි ගිහින් බලමු. මුලින්ම search bar එකේ CMD කියලා type කරගන්න ඕනේ. ඒ CMD කියලා type කරාම command prompt කියලා software එක shortcut එකක් මේ පැත්තෙන් දිස් වෙනවා. අපි එතෙන්ට ගිහින් ඒක උඩින් right click කරලා run as administrator කියලා ලබා දෙනවා. ඊට පස්සේ මෙතන yes ලබා දීම සිදු කරන් පසුව අපිට එනවා command prompt එක මේ විදිහට. අපේ දැනට තියෙන්නේ C drive එකේ Windows System 32 කියන path එකේ තමයි අපේ command prompt එක දැන් run වෙන්නේ. අපි ඒක C drive එකට ගන්නවා මේ CD dash සංකේතය යොදලා enter කිරීම මගින් දැන් C drive එකට ඔයාලගොල්ලන්ට පේනවා ඇති මෙතන දැන් C drive එකට path එක හදාගෙන තියෙන්නේ. දැන් අපි බලමු C drive එකේ මොනවද මේ තියෙන auto run file එකක් C drive එකේ මේ වෙනකොට install වෙලා තියෙයිද කියලා. මේ auto run file එක අපි කතා කරන්න ඕන auto run file එක මේ Windows system එකක තියෙන්නේ වෛරස් එකක් විදිහට තියෙනවා නම් මේක hide වෙලා තියෙන්නේ. ඔයගොල්ලන්ට පේන්නේ නැහැ මේක. hide වෙලා තියෙන්නේ මේ auto run file එකේ අර වෛරස් එක create කරපු එයා ඒක hide කරලා තමයි පෙන්වන්න කරන්නේ මේ Windows system එක ඇතුලේ. ඒක නිසා අපි දැන් හොයාගන්න ඕන මේ hide වෙලා තියෙන auto run files මේ C drive එක ඇතුලේ තියෙනවද කියලා. ඒකට අපි add trip space dash h space dash r space dash s auto run dot inf කියලා type කරලා enter කිරීමක් ලබා දෙනවා. මේ enter කිරීම ලබා දුන්නෙන් පස්සේ ඔයගොල්ලන්ට දැන් දැක්කනේ මෙතන මැසේජ් එකක් එනවා file not found කියලා. ඒ කියන්නේ මගේ කම්පියුටර් එකේ C drive එකේ auto run file එක hide වෙලාවත් මගේ C drive එකේ නැහැ. ඒක නිසා තමයි මේ විදිහට පෙන්වුම් කරන්නේ. අපි දැන් බලමු drive එකකට ගිහින් මෙන්න මේ D කියන drive එකේ අපි auto run file එක හදමු. අපි මෙතනින් ගිහින් auto run file extension එක විදිහට inf කියලා තමයි ලබා දෙන්නේ. auto run file තියෙන extension එක විදිහට inf කියන file format එකේ තමයි. අපි ඒක ලබා දීම සිදු කළා. මේ yes ලබා දීම මෙතන සිදු. දැන් අපි drive එක මාරු කරමු මේකෙන් D එකට. D එකට මාරු කරමු. ඔයගොල්ලන්ට පේනවා ඇති දැන් මේ drive එක D path එකට ගියාද. ඒ කියන්නේ අපි select කරලා තියෙන්නේ D drive එක. දැන් D drive එකේ අපි මේ auto run කියන ෆයිල් එක තියෙනවද කියලා check කරලා බලමු. අපි දැන් මෙහෙම enter ලබා දීමේදී ඔයගොල්ලන්ට පේනවා file not found කියලා message එකක් ආවේ නැහැ. ඒ කියන්නේ auto run කියලා ෆයිල් එකක් අපි දැනටමත් හදලා තියෙන්නේ. මේ අපි ඒක හදපු එකක්. මම දැන් හදපු ෆයිල් එක මේ auto run කියලා. ඒ auto run ෆයිල් එක දැන් D drive එක ඇතුලේ තියෙනවා. ඒක නිසා තමයි මෙතනින් message එකක්
පෙන්නුම් නොකරේ file not found කියලා. අපි එතෙන්දී දැන් මෙතන මේ select වෙච්ච file එක delete කරන විදිය අපි දැන් බලමු. del auto run in කියලා බාදීමක් කළා අපි දැන් මෙතන අපි මේ ෆයිල් එක delete වෙන ආකාරය පෙන්වන්න කරා. දැන් මෙතනින් enter කිරීමක් ලබා දෙනවා. ඔයගලන්ට පේනවා ඇති මෙතන තිබුණු auto run file එක delete වෙලා. ඒ වගේම hide වෙලා තියෙන auto run files උත් මෙතනින් ඉවත් වෙලා යනවා. ඒ විදිහට පුළුවන් ඕගොල්ලන්ට auto run කියන වෛරස් එක. ඒ කියන්නේ මේ වෛරස් එකක් හදලා මේ ඒ වෛරස් එක auto run වෙනවා ඕගොල්ලන්ගේ කම්පියුටර් එක on කරන අවස්ථාවේදී. ඒ auto run වීමේදී වෛරස් එකේ තියෙන කෝඩින් කේතවලට පුළුවන් ඔයාලගේ system files delete කරලා දාලා system corruption එකක් කරන්න. corrupted system එකක් කරන් පස්සේ system එක හරියට වැඩ කරන්නේ. ඒක තමයි මේ වෛරස් එකෙන් සිද්ධ කරන්නේ. අපි ඒ වෛරස් එක delete කරන විදිය තමයි දැන් මේ බැලුවේ. අපි දැන් බලමු pen drive එකේ තියෙන shortcut virus එක කොහොමද අයින් කරගන්නේ කියලා. මේ මගේ laptop එකට භාවිත කරලා තියෙන pen drive එක G කියන අක්ෂරයෙන් තමයි සංකේතවත් වෙන්නේ. අපි ඒක ගිහින් බලමු. USB drive G කියලා තමයි G කියන අක්ෂරයෙන් තමයි මගේ pen drive එක පෙන්නුම් කරන්නේ මගේ මේ laptop එක ඇතුලේ. ඒක නිසා අපි මේ path එක change කරගන්න ඕන G වලට. අපි G drive එකට path එක මේ විදිහට change කරගෙන අපි පෙර පරිදිම attrib space dash h dash r dash s slash s slash d g star dot star ලෙස සටහන් කරලා අපි enter ලබා දීමක් කරනවා. එතෙන්දී ඔයගොල්ලන්ගේ කම්පියුටර් එකේ තියෙන attributes file ඔක්කොම මෙතනින් පෙන්නුම් කරනවා වගේ වෛරස් එකක් මෙතන run වෙනවා. එහෙම වෛරස් එකක් run වෙනවා නම් මෙතනින් file ටික ඔක්කොම මේම පල්ලෙහාට පෙන්නුම් කරලා ඒ තියෙන වෛරස් ටික ඔයගොල්ලන්ට දැක් ගන්න ලැබෙනවා. මගේ pen drive එකේ shortcut වෛරස් එකක් නැති නිසා මේ විදිහට පෙන්නනවා. අපිට දැන් ඊට පස්සේ මේ shortcut virus එක delete ඒ විදිහට shortcut virus එකක් පෙන්නුම් කරොත් මේ ස්ථානයේ ඔයගොල්ලන්ට ඒ shortcut virus එක delete කරගන්න පුළුවන්. මෙන්න මේ command එක ලබා දීලා star.int කියන file extension එකෙන් තමයි මේ shortcut virus එක හදලා තියෙන්නේ. ඒක නිසා int කියන format එක ලබා දීලා අපි මෙතනින් enter කිරීම ලබා දුන්නොත් එහෙම file එකක් ඒ G drive එක ඇතුලේ තිබුණොත් ඒ file එක delete වෙලා ඕගොල්ලන්ගේ laptop එකේ pen drive එකේ තියෙන shortcut virus delete කරගන්න පුළුවන්. මෙන්න මේ කියන cmd command prompt කේත ලබා දීම.